අයිබෝවන් සුබ දසනක් අපේ ජීවිතේ අපේ සෑම මොහොතකම ගනුදෙනු කරන දෙයක් තිබෙනවා ඒ තමයි කාලය කාලය සහ ජීවිතය අතර ගනුදෙනුව හරි පුදුමාකාර දෙයක් මේ ගනුදෙනුව හරියට සාර්ථකව සිදු කරගන්න අපිට පුළුවන්කමක් ලැබුණොත් අපේ ජීවිතේ බොහෝ දේ අපිට සාර්ථක කරගන්න පුළුවන් මොකද ජීවිතය සහ කාලය කියලා කියන්නේ හොඳ ගුරුවරුන් දෙතනෙක් ජීවිතය අපිට උගන්වනවා කාලයේ තියෙන වටිනාකම ඒ වගේම තමයි කාලය අපිට උපරිම ප්‍රයෝජන ගත්තොත් ජීවිතය සාර්ථක කරගන්න පුළුවන් කියන දේ උගන්වනවා ඉතින් ඒ නිසා මේ ගනුදෙනුව හරියට සාර්ථකව සිදු කරගන්න ඔබටත් මටත් අපි හැමෝටම හැකි වෙන සාර්ථක දවසක් වෙන්න කියලා මේ උදෑසනින්ම ප්‍රාර්ථනා කරමින් අපි සීදෙස වැඩසටහන ආරම්භ කරන්නේ ලෝකයේ තතු මොනවද කියලා දැනගන්නට. ඉතින් අද ඒතරතුර ඔබට කියන්න සීදෙස මැදිරියේ ඉන්නවා ප්‍රවීණ විදේශ විද්‍යා විචාරක මාධ්‍යවේදී ප්‍රසාද් වඩංගොඩගේ අයිබෝන් ඔබට. අයිබෝන්. එහෙනම් අපි පළමු ආරම්භය ලබා ගන්නේ අෆ්ගනිස්තානයේ ඇමරිකානු හමුදාවේ ඉවත් කිරීම කියන කාරණාව. දැන් සැප්තැම්බර් මාසයේ 11 වෙනිදා දක්වා මේ සම්බන්ධයෙන් කාල සීමාව වෙන් වෙලා තිබුණ ඔබේ ගිවිසුම්ගත කාරණා සම්බන්ධයෙන් තොරතුරු දන්නවා. අපි සුදස් වැඩසටහන ඔස්සේ දිගින් දිගටම කතා කරපු පොතක් මේ වර්තමානයේ වෙනකොට මේ ඇමරිකාව ඉවත් ඇමරිකානු හමුදාවේ අෆ්ගනිස්තානයේ ඉවත් වීමත් එක්ක අෆ්ගනිස්තානයේ තත්ත්වය කොහොමද කියලා ඔබට පළමු පොත විදිහට විශ්ලේෂණාත්මක තොරතුරු ඉදිරිපත් කරන්න මේ සූදානම. ඔව් දැන් මේ වෙනකොට අන්තර්ජාතික වශයෙන් ගෝලීය මාධ්‍යවල කතාබහට ලක් වෙන පළමු පුවතර බවට පත් වෙලා තියෙන අෆ්ගනිස්තානය. අෆ්ගනිස්තානයේ ඉරණම කුමක්ද කියන එක පිළිබඳව දැයි විජේ දිසරාය ගත්ත මේ සිදුසුළු විශේෂයෙන් මේ ගැන හුඟක් කතා කළා. නමුත් අද වෙනකොට තත්ත්වය තවත් වෙනස් වෙලා තියෙනවා. ඒ මොකද වෙලා තියෙන්නේ? දැන් අෆ්ගනිස්තානයේ අපි මේ ඇමරිකානු හමුදා ඉවත් වෙනකොටම මේ ගැන යම් පුරපකතනයක් කරන්න අවස්ථාවල අපි සිදුසුළු නිරන්තරයෙන් සඳහන් කළ දෙයක් තමයි अफगान हमुदावट तालिबान वगे प्रबल एवगेम दारुणु गरिल्ला संविधाने मुनदेन शक्तियान कारण मुखदे अभी पेन्वादीपु कारण तमय युद्धमय वशेन उन्गीतीन दुर्वलता एवगेम संविधानात्मक भवक नोवेति भीम एवगेम विविध गोत्र वशेन बेदीति भीम एवगेम इलं कारणे तमय तालिबान संविधाने सह अनिकुत अंतवादी कंडायम මේ තමන්ගේ කාඩර් වරු ඒ කියන්නේ ත්‍රස්තවාදී සමාජිකයන් අෆ්ගන් හමුදාවේ සෙබළුන් ලෙස බඳවා මේ බැඳෙන්නට ඉඩහැර තිබීම කියන්නේ ස්ලීපර් සෙල්ස් කියලා අපි කතා කරන්නේ ඔය යම් කිසි ප්‍රහාරයකට අවශ්‍යතාවය වෙනකන් නිහඬ වෙන්න පුද්ගලයන් ඔවුන් අෆ්ගන් හමුදාවට ඇතුළත් කර තිබීම මේ කාරුණික කාරණා රසක් හින්දා अफगान हमुदाव अमेरिकाव उन्ट अवश्य युद्ध उपकरण सपेलती नमूत प्रबलतम तर्जनेतम ये अमेरिका वलबादी युद्ध उपकरण पवा तालिबान संविधान अतट पत्न पत्वी अवधान मतुलातिमेर දැන් ඇමරිකා එක්සත් ජනපදයේ වසර 20ක් පුරා කියන්නේ ලබන ඔක්තෝබර් මාසයේට ඔක්තෝබර් 7 වෙනිදාට වසර 20ක් සම්පූර්ණ වෙනවා ඇමරිකාවේ अफगानिस्तान मेहयुम दिदास एक अफगानिस्तान मेहयुम वसर विस्साक संपूर्ण लबन अक्टोबर हिदाट इतकोट इम काल वकवानु पुराम दिदास दिदास विसियवृद्धवेन अमेरिका अफगानिस्तान तुल करपु क्रियाकारक मेवेनकोट संपूर्ण आपोहर तत्व ඉස්මතු වෙලා තියෙනවද කියන සැකේ මතු වෙනවා මොකද දැන් මේ වර්ධනය වෙන තත්ත්වය දැක්කහම දැන් ඔබට මතක ඇති පසුගිය වසරේදී ඩොනල්ඩ් ට්‍රම්ප් පාලනය යටතේ තලිබාන් සංවිධානය සහ ඇමරිකාව සම සාකච්ඡා සඳහා යොමු වුණා මේ සාම වැඩපිළිවෙලේදී එක් අවස්ථාවක අෆ්ගන් රජය අනතුරු ඇඟව ජනාධිපති අශ්රෆ් ගානි අනතුරු ඇඟව අෆ්ගන් රජයේ අනුදැනුමකින් තොරව රජයේ පාර්ශව කරුවන් ලෙස තබා ගැනීමකින් තොරව මේ සාම සාකච්ඡා පැවැත්වීම පිළිබඳව දැන් මේ සාම වැඩපිළිවෙලේදී අවසානයේදී ඇති කරගත්ත එකඟතාවයක් තමයි මේ ඇමරිකානු සහ නේටෝ හමුදා ඒ කියන්නේ අෆ්ගනිස්තානයේ රැඳී ඉන්න විදෙස් හමුදා ඉවත් වෙනවා කියලා මේ තලිබාන් සංවිධානයට ඉඩ සලසමින් ඒ කියන්නේ තලිබාන් සංවිධානය युद्धमय तत्व यमु नोयनवाणम इद्रिकालिक तालिबान संविधान देशपालन के सामाजिक अफगानिस्तान तमंगे देशपालन वशेन क्रियावल प्रधान प्रवाह संबंध भी मट अवश्य मूलिक पीवरक विधि ओन
විදේශීය හමුදා ඇමරිකානු සහ නේටෝ හමුදා ඉවත් කර ගන්නවා. එතකොට තලෙබාන් සංවිධානය වකිමුනේ අන්තවාදී ක්‍රියාකාරකම් වලින් බැහැර වෙලා පොදු දේශපාලනික ක්‍රියාකාරීත්වයට එළඹීම. නමුත් මේ වෙනකොට ඇති වෙලා තිබෙන තත්ත්වය තමයි තලෙබාන් සංවිධානය ආපහු එන්නේ අර පැරණි මුහුණු වරින්ම තමයි. ඔවුන් ඉතාම දැඩි කියන්නේ දැන් ඍජුවම ඔවුන් අර සාම වැටපිල්ලක් තුල නෙමෙයි ඔවුන් කෙලින්ම යුද බලය තුවක්කුව ඇතති වෙන්නේ. දැන් මේ වෙනකොට අෆ්ගනිස්තානෙ තුනෙන් එකක් තලෙබාන් සංවිධානයේ පාලනයට නතු වෙලා තිබෙනවා. දැන් ප්‍රශ්නේ මතු වෙලා තියෙන්නේ මේ අලුතෙන් ස්ථාපනය කරපු කියන්නේ 2001 ඔක්තෝබර් 7 වෙනිදා මේ සිදු කරපු ඇමරිකානු ආරම්භ කරපු ඇමරිකානු යුද්ධයෙන් ඒ කියන්නේ නොවැම්බර් 13 වෙනිදා 2001 කාබුල් අත්පත් කරගෙන 2004 දෙසැම්බර් 7 වෙනිදා වෙනකොට ජනාධිපති හමීඩ් කර්සායි අෆ්ගනිස්තානයේ ප්‍රථම ජනාධිපතිවරයා බවට පත් වෙනවා 1973-70 දශකයෙන් පස්සේ 73න් පස්සේ. දැන් මේ ක්‍රියාවලිය තුල බිහි වෙච්ච ඒ හමීඩ් කර්සායි ජනාධිපතිවරයා වීමෙන් බිහි වෙච්ච නව සිවිල් පරිපාලනය තවදුරටත් ආරක්ෂා කර ගැනීමට අවශ්‍ය තත්ත්වය තිබේද? මෙන්න මේ ප්‍රශ්නය තමයි මතුවලා තිබෙන්නේ. දැන් තලෙබාන් සංවිධානයේ පැරණි නායකත්වයේ විනාශ කළාට දැන් තවමත් අලුත් නායකත්වයේ යටතේ ප්‍රබල යුදමය සංවිධානයක් බවට පත් වෙලා තිබෙනවා. දැන් මේ කාරණා ටික සඳහන් කළේ මතක් කළේ මොකද ඊයේ වාර්තා වෙච්ච අලුත් තත්ත්වය. දැන් මේ අලුත් තත්ත්වය මොකද්ද කියන එක ගැන අපි නැවත වතාවක් මතක් කරමු. අලුත් තත්ත්වයක් තියෙනවා කියලා අපි කතා කරා. දැන් අලුත් තත්ත්වය තමයි अफगान हमुदावे सेबलुन मे वेनकोट पलायन पटंगरगन तीन विशेषम रटे उत्तरदिग प्रदेशे अतिविलातिबिन नोसंसुतत्वे प्रधान वशेम उत्तरदिग अफगानिस्ताने ताजिकिस्ताने ताजिकिस्ताने कियन्ने पेरनी सोवियत समूहानु राज्य रुसियाव सह अफगानिस्ताने अतर मायिम तियन्ने मे मे कियन्ने ए अतर तीन राज्य तमा ताजिकिस्ताने देन මේ තජිකිස්තානේ නිරන්තරයෙන් සම්බන්ධයි අෆ්ගනිස්තානයේ උතුරු දිග ප්‍රදේශවලට. දැන් මේ දේශ සීමාව කිව්වට මේ ප්‍රදේශයේ අර සම්පූර්ණ වැටවල් ගහලා එහෙම දේශ සීමා තත්ත්වයක් නැහැ. මේ නිසා තලෙබාන් සංවිධානයේ තලෙබාන් සටන්කාමීන්ගෙන් එල්ලවන ප්‍රහාරවලට බියෙන් අෆ්ගන් සෙබළුන් දැන් දවස් 3ක් තිස්සේ වරින් වර තජිකිස්තානයට ඇතුල් වෙලා රැකවරණ පතනවා කියලා වාර්තා වෙනවා. දැන් ඊයේ දිනේ තුල පමණක් සබළුන් දහසකට වැඩි සංඛ්‍යාවක් ඇවිල්ලා තියෙනවා. ඊට පෙර දින දෙකේදීම 1600ක් ඇවිල්ලා තියෙනවා. කියන්නේ සටන් කරගන්න බැරුව උන් ආයුධ අතහැරලා දාලා දේශ සීමාව පැනලා තජිකිස්තානයේ පැත්තට ඇවිල්ලා උන් තමන්ගේ ජීවිත ආරක්ෂා කරලා දෙන්න කියලා තජිකිස්තාන් බලධාරීන් ලිමක් කරනවා. දැන් තජිකිස්තාන කියන්නේ කියන්නේ ජනවාර්ගික වශයෙන් අෆ්ගනිස්තානයට හුඟක් සමීපයි. මොකද ඔය අෆ්ගනිස්තානයේ උතුරු දිග ප්‍රදේශවල හුඟක් ජීවත් වෙන උස්බෙක් සහ තජික් සම්භවයක් තියෙන අෆ්ගන්වරු. ඔය දකුණු දිග ප්‍රදේශ තමයි හුඟක් දුරට තලිබාන් සංවිධානයේ මේ බහුතර සමාජිකත්වයේ වන පෂ්තුන්වරු පෂ්තුන් ගෝත්‍රිකයන් ඉන්නේ. එතකොට දැන් මේ වාර්ගික සංවිතියත් යම් ආකාරයකින් බලපා තිබෙනවා මේ වර්තමාන තත්ත්වය සම්බන්ධයෙන්. කොහොමනම් මේ වෙනකොට කාබුල්හි ස්ථාපිත රජය සහ කාබුල් නගරයේ දැනට කියන්නේ මේ හමීඩ් කර්සායි පාලනය ආරම්භ වීමත් සමග 2004 අවුරුද්දේ ඉඳලා සාමාන්‍ය ජන ජීවිතයක් ගෙවපු ජනතාව මේ වෙනකොට බියපත් වෙලා තිබෙනවා. මොකද ඔවුන් යම් ආකාරයකින් සැක කරනවා නැවත වතාවක් මේ තලිබාන් සංවිධානයේ අර පැරණි අන්තවාදී ක්‍රියා ආරම්භ වෙයි කියලා. අපිට මතක ඇති ඔවුන් 2001 අවුරුද්දට පෙර තලිබාන් සංවිධානය අෆ්ගනිස්තානයේ පාලනය කරද්දී විශාල තර්ජනයක් තිබුණා ජන ජීවිතයට වගේම කලාපීය වශයෙන් අන්තවාදයේ බෝ කරන තවාලක් බවට පත් වෙලා තිබුණා අෆ්ගනිස්තානයේ. දැන් එම වකවානුව ඔබට මතක ඇති අතීත තොරතුරු යලි සිහිපත් කරනවා නම් කාන්තාවන්ගේ අධ්‍යාපන අයිතිවාසිකම් නැති කළා තිබුණා. ඒ වගේම කාන්තාවන් අනිවාර්යෙන් බුර්කාවෙන් සැරසී සිටිය යුතු වෙනවා. ඒ වගේම ඔවුන්ට ජීවත් වෙන්න කිසිදු හවුහරණක් නැතත් ඔවුන්ට රැකියාවක් කරන්න බෑ.
නීතියෙන් තහනම් කාන්තාවන්ට රැකියාව කිරීම එතකොට පිරිමින්ටත් ඒ තලිබාන් සංවිධානයේ නියම කරන ආකාරයෙන් ජීවත් විය යුතු වෙනවා උන්ට රැවුල කපන්න බෑ ඒ වගේ කියන්නේ දැඩි අන්තවාදී නීති නීති ගණනාවක් යට තමයි තලිබාන් සංවිධානය පාලනය කරේ ඒවට අවනත නොවන පුද්ගලයන් ඉතාම දරුණු ලෙස දරුණු දඬුවම් වලට භාජනය කරා බොහෝ දෙනා මරා දමනු ලැබුවා ඉතින් මේ නිසා දැන් කාබුල් වැසියන් ගොඩ දෙනෙක් බියපත් වෙනවා නැවතත් වතාවක් තමන්ට අර තලිබාන් සංවිධානයේ කූර පාලනය යටතට යොමු වෙන්න සිද්ධ වේද කියන කාරණය මේ අනුව බැලුවහම දැන් මේ අෆ්ගනිස්තානයේ සිද්ධ වෙන දේ මේක ඉතිහාසයේ යලි යලිත් සිදුවීමක් යලි යලිත් පුනරුච්චාරණය වීමක් විදිහට තමයි අපිට දකින්න ලැබෙන්නේ මොකද මේ තත්වයේම තමයි 1989 විදේශීය හමුදා අෆ්ගනිස්තාන් ඉවත් වීම කියන්නේ සෝවියට් හමුදාව අෆ්ගනිස්තාන් ඉවත් වු ගියාට පස්සේ 1979 තමයි සෝවියට් හමුදාව එතකොට ඔය තජිකිස්තානයේ සෝවියට් දේශයේ කොටසක් එතකොට කියන්නේ අෆ්ගනිස්තානයේ ඍජුව මායිම් වෙලා තිබුණේ සෝවියට් දේශයේ එතකොට සෝවියට් දේශය තමන්ගේ හමුදායවල ආක්‍රමණය කරන 1979 දී අෆ්ගනිස්තානයේ එතකොට අෆ්ගන් ජනාධිපති නජිබුල්ලා සෝවියට් රූකඩ පාලකේ කොහොම ආරක්ෂා කිරීම සඳහා එතකොට ඇමරිකාව කරන්නේ अभी वारे वार क्यूवा मेतन अभी निरभ युद्ध काले दी अतिविलातिबीच युद्ध में तत्व पहली कला एक हंदुवाण संगउन सेवनल युद्ध विधिट मुखद ऋजुअ मुहन देमुत अमेरिका मे अफगानिस्तान मुजहिदी नमति आगमिक सटन कामिक रसाक भी कल सोवियट देशेट पहार देन ट ओम ये देव सी आई ए संविधाने मूलिकात्व मेकन कथा कल नमुत नवतवता सिपत्कराने कोमल जनाधिपति जो बाइडन संधान करना मे अफगन आरक्षक तत्व व्याकूल इडहारी न कि नमूत मेवेन को तत्व इतम नरक तत्व मगर खाली इतिहास अमेरिका ये सोवियट देश मुहन दे मुजाहिदीन कंडा निर्माण अवसाने सोवियट हमदा विवत्त असून मे अमेरिका वत अमेरिका प्रमुख बटी तानापति कार्यालय अफगानिस्तान तमन निर्माण मोस्ट राक्षट ओहे अफगानिस्तान अतरलि प्रतिबल तमेंदी अमेरिका वोट अत्युंद सिद्धवेण ओसामा बिन लाडन काली सीआई वेडकर अमेरिका वोट इहिवेला अमेरिका इहिव युद्ध प्रकाश कल नवत वरा मरा दिदास इकावृद्धि अमेरिका वोट अफगानिस्तान सिद्धवेणी थिंग मे देम आपहु सिद्धवे भय मुखदार असूल मे इवत्वियावागे अमेरिका विवत्न එතකොට නැවතවතාවක් ඒ දේම කියන්නේ තලිබාන් සංවිධානයේ බලවත් වෙලා සිවිල් පාලනයක් නොමැති තත්වයකට පත් වෙමින් තිබෙනවා ප්‍රාන්ත කියන්නේ රටෙන් තුනෙන් එකක් දැනට තලිබාන් ග්‍රහණයට නතු වෙලා තියෙන ඉතින් මේ අනුව බැලුවාම අර පරණ දේම පහ වෙනවද කියන සැකය තමයි අපිට ඉස්මතු වෙලා තිබෙන්නේ ඉතින් දකුණු ආසියාවේ අපේ සාක් සංවිධානයත් මේ වෙනකොට නිෂ්ක්‍රීය වෙලා තියෙන්නේ. ඉතින් කොහොම වුණත් මේ දකුණු ආසියානු රටක් විදිහට අෆ්ගනිස්තානයේ මුහුණ දෙන මේ තත්ත්වය සමස්ත කලාපයටම බලපානවා. මොකද මේ අන්තවාදයේ මෙහි වර්ධනය වුණොත් එහි අපේ දකුණු ආසියානු ආරක්ෂක තත්ත්වයට ඊටාම දැඩි බලපෑමක් එල්ල කිරීමේ අවධානමක් තිබෙනවා. लोके तेलमिल संबंध कथा करें मुन वे यावत् खाली तुर तुर तेन के लिए दिन कमी दिन पुलवा Dialog Reload Internet Card My Dialog App Home Dialog dot LK Magin Sakriya Kirime Bahasuwak Vidinna Nevatat Supurutu Vidisadana ते
එල්මිල කියලා කියන්නේ ගෝලීය ආර්ථිකය මත නදාපවතින විශේෂ කාරණාවක් වගේම ඇතැම් රටවල ආණ්ඩුකරණේ පවා තීරණාත්මක සාධක බවට පත් කරන දෙයක් බවට පත් වෙලා තිබෙනවා. වර්තමානයේ වෙනකොට මේ තෙල්මිල සම්බන්ධ මොනවාද අලුත්ම තොරතුරු සහ ඔපෙක් සංවිධානයේ මේ සම්බන්ධ රැස්වලා සාකච්ඡා කළා. නමුත් මේ සාකච්ඡා නියමිත විසඳුමකින් තොරව අවසන් වෙලා තිබෙනවා. එහෙනම් දැන් ප්‍රශ්නාර්ථයක් ඉදිරි වෙලා තිබෙනවා. ඉදිරියේදී තෙල්මිල කොයි ආකාරයේ විචල්‍ය වේවිද කියලා. ඕ සංජීවනි දැනටත් තියෙන ප්‍රශ්නේ තමයි මේ 2018 අවුරුද්දෙන් පස්සේ ප්‍රථම වතාවට තෙල්මිල ලෝක තෙල්මිල තාම ඉහළ අගයකට ඇවිල්ලා තිබෙනවා. දැන් ඊයේ දිනේදී බැරලයක මිල ඇමරිකානු ඩොලර් 77 සීමාව ඉක්මවා ගිය ප්‍රධාන තෙල් දර්ශක වලට අනුව බ්‍රෙන්ට් සහ අනෙකුත් තෙල් මිල කරන් ඇමරිකානු ඩොලර් 77 සීමාව ඉක්මවා ගියා එක බොරතල් බැරලයක් සඳහා. දැන් මේ තත්ත්වයට හේතු වෙලා තියෙන්නේ ඇයි? ඔබට මතක ඇති පහුගිය අවුරුද්දේ තෙල් සඳහා තිබිච්ච ඉල්ලුම සීග්‍රෙන් පහත වැටුණා. ඇයි? ලෝකයේ සියලුම රටවල් අතිමහත් බහුතරයක් නිසි ක්‍රියාකාරීත්වයක් තිබුණේ නැහැ. කොරෝනා 19 කොරෝනා නිසා, ඒ කියන්නේ කොවිඩ් 19 වසංගතය නිසා ලෝකයේ ලොක්ඩවුන් වෙලා ඇඳුරු නීතිය යටතේ අකර්මණ්‍ය වෙද්දී ඔවුන්ගේ දෛනික කටයුතු බිඳ වැටුණා. එතකොට තෙල් ඉල්ලුම සීග්‍රෙන් පහත වැටුණා. භාවිතය සීග්‍රෙන් අඩු වුණා. ඒ නිසා තමයි ඒ කාලේ මතක ඇති ඔබට අපි කිව්වා මේ නිරන්තර සමාජය තුළ කතා බහට ලක්ුණා අර පරිසරය, කියන්නේ වායු ගෝලයේ පිරිසිදු වීමේ තත්ත්වයක්, කෙටි කාලින් තත්ත්වයක් වාර්තා වුණා කියලා. ඒ තරමටම තෙල් භාවිතය නැතුව ගියා. නමුත් දැන් ලෝකය ක්‍රියාත්මක වෙන්න පටන් අරන් තින් ලෝකේ බොහෝ රටවල් තමන්ගේ ආර්ථික කටයුතු ආරම්භ කළා, කර්මාන්ත ආරම්භ කළා, ප්‍රවාහනය වැඩි වෙලා තියෙනවා. ඒ නිසා ඉල්ලුම ශීක්‍රයෙන් ඉහළ යනවා. දැන් නමුත් තියෙන්නේ තාම අර කොවිඩ් 19 කාලේ ඔපෙක් සංවිධානයේ මේ මූලිකත්වයෙන් හඳුන්වලා දීපු තෙල් නිෂ්පාදන සීමාවන්. එතකොට ඒ කාලේ ඉල්ලුමක් නැති හින්දා අඩුවෙන් නිෂ්පාදනය කරනවා. නමුත් දැන් ඉල්ලුම ඉහළින් තියෙන නිසා තවමත්තර අඩුවෙන් තමයි නිෂ්පාදනය වෙන්නේ. එතකොට ඒ සඳහා තියෙන අර මිල ගණන් සීග්‍රයෙන් ඉහළ යමින් පවතින මේක තමයි මතුවලා තිබෙන තත්ත්වය. දැන් මේක පාලනය කිරීමේ අවශ්‍යතාව ඔපෙක් සංවිධානයේ සාකච්ඡාවලදී කතා බහට ලක්ුණා. මොකද අපි දන්නවා තෙල් මිල අතිශයින් ඉහළ යාමේ සිද්ධ වෙන්නේ ගෝලීය වශයෙන් උද්දමනකාරී තත්ත්වය නිර්මාණය වීම. මොකද කනිත් තෙල් ආශ්‍රිත සීලු ඒ බහා බැඳු සීලු දේ වල මිල ගණන් වැඩි වෙන නිසා. ඒ නිසා ඒ තත්ත්වය තෙල් නිෂ්පාදන රටවල් වලටත් බලපෑමක් එල්ල කරනවා. ඒ නිසා ඔවුන් නිරන්තරයෙන් මේ ඔවුන් ලාභ ලැබීමට අවශ්‍යතාවය තියෙනවා. නමුත් ඒ කියන්නේ පාලනයක් ඇතුව, මොකද ඔවුන් මේ අපි කියන්නේ අතීතයේ දිහා බැලුවහම වාර්තා වෙනවා මේ පාලනිකින් තොරව ලාභ ලැබීමට උත්සාහ ගත්තු අවස්ථාවල් වලදී විශාල අර්බුද නිර්මාණය වුණා. ඉතින් ඒ නිසා ඔපෙක් සංවිධානයේ මෙවර යම් කිසි ආකාරයකින් ප්‍රවේශම් වෙනවා මේ අතිශයින් තෙල් මිල ඉහළ ගිහිල්ලා අර්බුදකාරී තත්ත්වයක් නිර්මාණය නොවීමට. කොහොම වුණත් මේ සම්බන්ධයෙන් පැවති සාකච්ඡා, ඒ කියන්නේ මේ ඉදිරි මාසෙත් මේ ජූලි මාසයේ තුල තෙල් මිල තෙල් සැපයුමෙහි වෙනසක් කරන්න නැහැ කියන එක ඔපෙක් සංවිධානය එකඟ වෙලා තියෙනවා. නමුත් අගෝස්තු මාසයේ තුල නිෂ්පාදන ධාරිතාව වැඩි කිරීම පිළිබඳව තමයි මේ ඊයේ දිනේ පැවති දින දෙකක් පුරා පැවති සාකච්ඡාවලදී අවධානයට ලක් වෙලා තින්නේ. හැබැයි මෙහිදී මතභේදයක් හටගෙන තිබෙනවා ප්‍රධාන තෙල් නිෂ්පාදකයා වන සෞදි අරාබිය සහ එක්සත් අරාබි එමීර් රාජ්‍ය අතර. ඉතින් මේ නිසා මේ අලුතෙන් ඇති වෙලා තිබෙන මේ මතභේදකාරී තත්ත්වය විසඳාගෙන තමයි ඔපෙක් සංවිධානයට මේ කනිත් තෙල් නිෂ්පාදන සීමාවන් වැඩි කිරීමට සිදු වෙන්නේ. කොමනත් ඔපෙක් සංවිධානය සහතික වෙනවා අතිශයින් ඉහළ යාම මිල ඉහළ යාමක් වළක්වා ගැනීමට කටයුතු කරනවා කියලා. මොකද ඒ නිසා ඇතිවන දැන් අපි දන්න ලෝකේ බොහෝ රටවල් අද වෙනකොට මේ කොවිඩ් 19 වසංගත තත්ත්වේ නිසා ඇතිවිච්ච ආර්ථික ව්‍යසනයෙන් බැටකනවා. ඉතින් එවැනි තත්ත්වයක් යටතේදී තෙල් නිෂ්පාදන කරන රටවලට අධික ලාභ ලැබීම ප්‍රවණතාවය අඩු වෙනවා. මොකද මේ රටවල් තුල අර්බුදකාරී තත්ත්ව නිර්මාණය වෙන නිසා.
कोरोना गोली वसंगत तत्व तुरतु कथाकर जूली मसे आरंभ्यम अभी अहन लभ तुरतुरा इंडोनेशिया वगे अटवल कोरोना व्याप्ति शीघ्र वशेन इहले अमित कोरोना वसंगत तत्व संबंध कथाकर विशेष इंडोनेशिया वर्तमान तत्व कौमद विविध अटवान युमकला इंडोनेशिया कथाकला इंडोनेशिया मूल कोरोना कोरोना पालने राज्य मेवेन कोट कोरोनावे दिवनि सह तुंगणि अदीरट इंदोनेशिया नरक विधियट गुद्रुविला मीट मूलिक हेतु सलके इंदिया आरंभ लोकेपुरा व्याप्त पटंगत डेलटा प्रभेदे डेलटा प्रभेदे अपिटत्तर्जन लखनो डेलटा प्रभेदे तीयन बलपैम मुखदीन तेरूंगा हम उदाहरण मे इंदोनेशिया मेघन कथाकरा मुखद लंकावतुलाटा प्रभेदे आसादित्यान हमुवीमे प्रवणतावतुल अपि तेरुंगत युतुवेन वा कोई तरां दुरट परिसं वियुतुद किल मे इंदोनेशियावे तत्त्वय सलका बैलीमत एक्क दैन दैनिक इंदोनेशियावेन मे वेनकोट हमुवन रोगी आसादित्यान्गे संख्या विसिपन्दहस दक्वा इहल गिल्ला तियेनवा दिनकट विसिपन्दहकट वैडि पिरिसक हम्ब वेनवा मेक अपि गत्तोत वसंगतत्व उपरीमेन प्रवृत्ति अटवल अमेरिका ब्राजील इंडिया वगैरह अटवल संसाधन अडू गण नमूत मे इंडोनेशिया मेक लुकु संख्या सलखन मुखद इराट सौख्य पद्धति तमणि अनुट लक्ष्मी मन समय सौख्य सेवा सीग्रेन विधवेट तिबन दगे मरण संख्या गम ये वार्ता उना मे हेट तुंदने मियगी मे हेट तुंदने मियगी तनिकरम इंडोनेशिया वार इंडिया वगे तत्व मुहंदी निशा ऑक्सीजन सप्लाई पी बंद प्रश्न निशा ऑक्सीजन तोग निशिपरधि रोहल नी मे तत्व कोरोना आसाधन बेरागत हकीन पाया मे हेट तुंदना जीवित बेरागत हकीवती भू बुद्गलयान कीलतमाय बलधारी संधान करा अभी पेरण तीन अद इंडोनेशिया एम कार्यक्रम अग्निगासियान कलापे आर्थिक तत्व सहित राज्य नमूत मेवेन कोट कोरोना विधिये क्रमक्रमेण इंडोनेशिया असरण पेन्नुम करण इवागे मे इंडोनेशिया तत्व अग्निगासियान कलापे तुल नरक प्रतिपल तिकिरी मे प्रवणता तीन मुखद अभी दंडमे अग्निक आसियान कलापे तुल मे रटवा आर्थिक मे वशे तदीन बनी तिबिन इंडोनेशिया मलेशिया ब्रुनाई वियतनाम वगे रटवा कांबोज ओन नतर तीन गणुदन इताम वेडी रेनिसा मे एक इंडोनेशिया दडी बलपैम कट लक्वी मुतुल लुकु अवधान मक्तीन कलापीय वशे आर्थिक पवा अहितकर तत्व पत्वी में तत्व अवधान गणतमय अपे अवधाने यमुनी इंडोनेशिया वगे रटवल तत्व आकार ब्रिटानी वगे रटवल में कोरोना तत्व मेडपत्ति कोहमद सह वर्तमान तत्व कोहमदल ब्रिटानिया प्रभेदे बलपेम तीन शातमें ब्रिटानिया पहुगी दुनिद व्यूर्तकरा लॉकडाउन तिबिर तत्व अहोसिकले मासिकिन काल मेवेन कोट जूली दहनाद मे मस दहनाट लॉकडाउन तत्व इवत्कस दास याक दिघट पैबति मे तहांची इवत्री मगन रजे अवधान योमिलातिबेन अगमति बोरिस जॉनसन मेवेन कोट इतम दडी स्थावर की इन कैसे हो मे ट विवृत कल मुखद इकिन डेलटा प्रभेदे अवधान तिबुण तनिपत्ति मृतान्य इन्नकरणे पुनकल तिबिचनिसा पुन वशन इन्नकरणे सिधुकर पुनिसा अरे अवधानम क्या जनता कोरोनाट गुद्रुनाथ ओन मोहन दिन अवधान अडुमट्टम तीन तम विश्वास करूलदहनमेंट विवृत कट नीति में अनिवार्य मुआवरण पेलदीन नीति में तत्व लिहिलवा एवगेम सोशल डिस्टेंसिंग क्रियावली समाज दुरास्तकरण क्रियावली क्या अनिवार्य अंग नोवेन तत्व पत्नवा एवगेम
අනිකුත් ඔය මේ දැනට තහංචි පනවලා තියෙන සියලු සේවාවන් විවෘත කිරීමට ඉඩ ගන්න ලැබෙනවා. නමුත් වෛද්‍යවරු පෙන්වා දෙන්නේ අර සෞඛ්‍ය ආරක්ෂණ පිළිවෙත්, ඒ කියන්නේ මුව ආවරණ පැළඳීම, ඒ වගේම ඔය සමාජ දුරස්ත කරන ක්‍රියාවලිය, ඒවා ආපසු හැරවීම, කියන්නේ ඒවා අහෝසි කිරීම තුළ මේ කොරෝනා ව්‍යාප්තිය කියන්නේ බ්‍රිතාන්‍ය කොතරම් ආරක්ෂිත වුණත් කොරෝනා ව්‍යාප්තිය ඉහළ යෑමේ අවදානමක් පවතිනවා කියන එක තමයි බ්‍රිතාන්‍ය වෛද්‍යවරු පෙන්වා දෙන්නේ. ලෝකෙ මේ ආකාරයෙන් කොතරම් අර්බුදකාරී මානසික පීඩාකාරී තත්වයන්ට මුහුණ දෙලා හිටියත් එවැනි මානසික පීඩාකාරී තත්වයන්ගෙන් තරමක් හෝ අපේ මනස මුදවාලන්නට සමත් වෙන්නේ විනෝදාස්වාදයේ අපට ලබා දෙන කලාලෝවේ ඉන්න කලාකරුවන්. එවැනි ලෝකෙම ආදරය දෙනාගත්තු සුපිරිතරුවක් ගැන තමයි අපි කතා කරන්න සූදානම් වෙන්නේ. ඔහු උපන්දින සමරනවා. ඔව්, මේ ගැන විශේෂයෙන් මේ අන්තර්ජාතික මාධ්‍ය කතා කරලා තිබුණා. කවුද මේ නළුවා? සිල්වෙස්ටර් ස්ටැලෝන්. ලංකාවේ තිතාම ජනප්‍රිය වුණා ඔහුගේ ක්‍රියාදාම චිත්‍රපටේ රම්බෝ, ඒ වගේම රොකි සහාය වගේම ඉන්පස්සේ මේ ඔහු වයස්ගත වුණාට පස්සේ රඟපාපු එක්ස්පෙන්ඩිබල්ස් වගේ චිත්‍රපට ක්‍රියාදාම චිත්‍රපටකරණයේදී ඔහු 1970 දශකයේ ඉඳලා මේ දක්වාම පෙරමුණේ ඉන්නට සමත් වෙලා තිබෙනවා. එතකොට එවැනි තත්ත්වයකට යටතේ තමයි ඔහු අද දිනේදී තමන්ගේ 75 වෙනි උපන්දිනය සමරන්නේ. මුලින්ම 1976 දී රොකී චිත්‍රපට මාලාව ආරම්භ වීම තමයි ස්ටැලෝන් තමන්ගේ සිනමා ගමන, ජනප්‍රිය සිනමා ගමන ආරම්භ කරන්නේ. ලෝකයේ සිත් අද ගන්න අතුරුතුරු කුතුහලය ඇති කරවන බොහෝ පුවත් මේ සියල් අතරේ අපි හිත උදසනක් පුරුදු වෙලාවට ඔබ හමුවන බලාපොරොත්තු වෙන අදට සිවුදසින් සමගන්න කාලය. හරි, ඉතින් මේ තොරතුරු විශ්ලේෂණය කරන්න අඟහරුවාදා සිවුදසට සුපුරුදු විදිහට එකතු වුණා ප්‍රවීණ විදස්මිත විචාරක මාධ්‍යවේදී ප්‍රසාද් දඩංගුඩගේ අයබොන් ඔබට. ඔහුට ගෞරවයෙන් සමුදෙමින් ඔබට සුබ දවසක්, නිරෝගීමත් දවසක් ප්‍රාර්ථනා කරමින් අපි අදට සැඩසටහනෙන් සමගන්නවා. හැමෝටම ප්‍රාර්ථනා කරනවා සුබ දවසක්, අයබොන්.